Hello friends, welcome to Shamro YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියා දෙන්න යන්නේ මම ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් කරා හොඳට views ගන්න. ඒ කියන්නේ කාට හරි කෙනෙක් වීඩියෝ එක ඔබලා වීඩියෝ එක ඇතුළට එන්න හිතන විදිහට ටයිටල් ටයිප් එකක්. ඒ කියන්නේ එක්තරා විදිහක ටයිටල් විදියක් කොහොමද කියලා මම කලින් වීඩියෝ එකේ කියා දුන්නා. ඉතින් මේ සීරීස් එකේම තවත් අලුත් ඒ කියන්නේ වීඩියෝ එක ඇතුළට එන්න හිතන විදිහට වීඩියෝ එක ඔබන්න හිතන විදිහට අපි කොහොමද තවත් ටයිටල් වර්ග දෙකක් මම මේකේ දෙකක් කියා දෙනවා ටයිටල් වර්ග දෙකක්. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න. මොකද මේ ටයිටල් ටයිප් ඇත්තටම ගොඩක් views ගන්න ඒ වගේම YouTube CTR එක වැඩි කරගන්න ගොඩක් helpful වෙනවා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ උෂාම්බ්‍රෝ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඉතින් මේ වීඩියෝ එකේ ඇත්තටම ටයිටල් ටයිප්ස් කිව්වහම මුලින්ම මම කතා කරන්නේ how to කියන එක. ඒ කියන්නේ කොහොමද දැන් හිතන්න ඔයාලා මොකක් හරි හිතන්න උයන කුකින් channel එකක් ඔයාලා කරන්නේ. ඊට ඔයාලා යන්න ඕනි ඒ කියන්නේ how to කොහොමද මේක උයන්නේ. ඒ කියන්නේ ඒ කොහොමද කරන්න කියන ඒ ඕනම දෙයක්. දැන් හිතන්න ඔයාලා experimental මොකක් හරි පරීක්ෂණ ගැන කරනවා. ඒ තියෙනවනේ කොකා කෝලා එක වර්ගයේ දේවල් දාලා පරීක්ෂණ වර්ගයේ විදියට YouTube channel කරන අය ඉන්නවා. ඒ වගේ channel වලට how to කියලා දාලා ඔයාලා title create කරාම ඒකට views එමෙ හැකියාව ගොඩක් වැඩි. YouTube CTR එකත් up වෙනවා. හරිද? ඉතින් ඒ පැත්ත ගොඩක් try කරන්න. ඒ කියන්නේ කොහොමත් YouTube එකෙන් ගොඩක් කැමති ඒ pattern එකට, ඒ title pattern එකට. ඒ විදිහට කියන්නේ කොහොමද දෙයක් කරන්නේ? කොහොමද කරන්නේ? ඒ අන්න එක තමයි එතන යන්නේ අදහස් වෙන්නේ. ඊළඟ title pattern එක තමයි අපි කියනවා compare කරනවා. ඒ කියන්නේ හිතන්න ඕනම දෙයක්. ඒ කියන්නේ අපි පෑන් වර්ග දෙකක් ගමු. බ්‍රෑන්ඩ් දෙකක පෑන් වර්ග දෙකක්. ඊට මේ දෙකෙන් මේකද හොඳ අනිත් පෑන් වර්ගයේද? කාර් දෙකක් ගමු. කාර් දෙකෙන් මේ කාර් එකද හොඳ අනිත් කාර් එකද? ඒ කියන්නේ මෙතන කම්පෙයාර් කරනවා. මොකද්ද හොඳ කියලා. ඒ වගේ ඒ පැටර්න් එකට යන්නේවත් ගොඩක් ඒ කියන්නේ අප් වෙනවා ඉක්මනට. ඒ ටයිටල් එකට ගොඩක් කැමති කට්ටිය. මොකද්ද හොඳ? දැන් අලුතෙන් මොකක් හරි මොබයිල් ෆෝන් වර්ගයක් ආවොත් මොකක් හරි අලුත් බ්‍රෑන්ඩ් එකක ඒකත් එක්ක කලින් ලංකාවේ දැන් ෆේමස් වෙලා තියෙන බ්‍රෑන්ඩ් එකක ෆෝන් එක මොබයිල් ෆෝන් එක කම්පෙයාර් කරනවා. ඔයාලා දැකලා තියෙන වීඩියෝස්. ඒ වගේ වීඩියෝස් වලට ගොඩක් views එමෙ හැකියාව වැඩි. හරිද? ඒක ඔයාලා try කරන්න ඕනේ එහෙම කම්පෙයාර් කරන වීඩියෝස් type වලට යන්න. ඊට පස්සේ how to කියන pattern එකට යන්න. හරිද? ඊළඟට අර අනිත් වීඩියෝ එක බලන්න මගේ මුලින්ම දාපු ටයිටල් පැටර්න් වීඩියෝ එක මම ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඔයාලා try කරන්න එක විදිය ටයිටල් වර්ග. ටයිටල් එකෙන් පුළුවන් ගොඩක් දෙයක් කරන්න. කෙනෙක්ව මේ වීඩියෝ එකට ඇදලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මම හිතනවා මේ පැටර්න් දෙක ඔයාලට තේරෙන්නේ නැති කියලා. how to සහ compare කරන මේකද හොඳ මේ දේද? ඒ වගේ දේවල්. හරිද? ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.